වීඩියෝ එකක දිච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් ග්‍රැෆික් ඩිසයිනින් ඒ වගේම මේ ඩිසයිනින් කියන දේ AI එක්ක ලස්සන ගමනක් යනවා කියලා ඔයාලා දන්නවා. ඉතින් මම මෙතනදී පැහැදිලි කරලා දෙන්න යන්නේ ඔයාලට මේ AI තාක්ෂණය පාවිච්චි කරලා සිම්පල් ලෝගෝ එකක් හදාගන්න විදිහ. මම මෙතනදී ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ අපිට ප්‍රොෆෙෂනල් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ගෙන් ලැබෙන රිසල්ට් එකම මෙන්න මෙතනදී ලැබෙනවා කියලා. මොකද ලෝගෝ ඩිසයිනින් කියන්නේ ටිකක් මොලේ වෙහෙසලා කරන්න ඕන. ටිකක් හරි වෙනස් වැඩක්. ඒක සමහර වෙලාවට ආර්ට් පිළිබඳ ලොකු අවබෝධයක් ආර්ට් ගැන වගේම ග්‍රැෆික් ඩිසයිනින් ගැන ලොකු අවබෝධයක් තියෙන කෙනෙක් කරන්න ඕන වැඩක්. ඉතින් මෙන්න මේ වගේ වැඩක් සමහර විට මේ AI වගේ තාක්ෂණයකින් කරන එක 100%ක්ම සාර්ථක නොවෙන්න පුළුවන්. ඉතින් මේක ස්ට්‍රැටජිකල් වගේම ක්‍රියේටිව් කියන දෙකම එකතු වෙන්න ඕන. හැබැයි ක්‍රියේටිව් කියන දේ මේ වෙද්දී ආර්ට් වලදී ගොඩක් වෙලාවට AI හරි ඉස්සරහින් ඉන්නවා. මොකද AI වලින් අඳින ආර්ට් හරි ක්‍රියේටිව්. හැබැයි මේ ස්ට්‍රැටජිකල් කියන එකේදී උපක්‍රමශීලී කියන දේදී AI පොඩ්ඩක් පිටුපසින් තමයි ඉන්නේ. මොකද අපේ ලෝගෝ එකක් ඇතුලේ ස්ට්‍රැටජිකල් ගොඩක් දේවල් තියෙනවා. ඔයාගේ ව්‍යාපාරය පිළිබඳ පෙන්වන අයිඩියා එකක්. ඉතින් මේක ඇතුලේ ඩිසයින් එකකට ක්‍රියේටිව් එකට වඩා දෙයක් මේක ඇතුලේ තියෙනවා. ඉතින් ඒ වගේ ඊටම සාර්ථක බිස්නස් එකක් කරගෙන යන්න සාර්ථක ලෝගෝ එකක් වාට නිර්මාණය කරගන්න අවශ්‍ය නම් ඔයා අනිවාර්යයෙන්ම ප්‍රොෆෙෂනල් ලෝගෝ ඩිසයිනර් කෙනෙක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඔයා අනිවාර්යයෙන්ම ප්‍රොෆෙෂනල් ලෝගෝ ඩිසයිනර් කෙනෙක් ගාවට යන්න සිද්ධ වෙනවා. මොකද ඒක ප්‍රොෆෙෂනල් වැඩක්. මම මෙතනදී කියන්නේ ඔයාට සමහර බේසික් දෙයකට බේසික් ලෝගෝ එකක් නිර්මාණය කරගන්න පුළුවන්. පුංචි AI තාක්ෂණය පාවිච්චි කරලා නිර්මාණය කරපු ෆ්‍රී නිර්මාණය කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. අපි ස්ක්‍රීන් එකට ගිහලා කතා කරමු මේ වෙබ්සයිට් එකෙන් කොහොමද මේ AI තාක්ෂණය පාවිච්චි කරලා ලෝගෝ එකක් ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් බ්‍රෑන්ඩ් මාක් තමයි වෙබ්සයිට් එක. මම වෙබ්සයිට් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මෙතනට ගියාම ලස්සන UI එකක් එක්ක තියෙන වෙබ්සයිට් එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකේ ප්‍රයිසිං වලට ගියාට පස්සේ මේ වෙබ්සයිට් එකේ ප්‍රීමියම් account එකක් ගන්නවා නම් ඔයාට කොහොමද මේකේ prices කියලා විස්තරයක් තියෙනවා. ඉතින් මේකේ මේ වෙලාවේ තියෙන්නේ one time payment එකක් තමයි. ඉතින් ඔයාලට පැහැදිලි වෙනවා මේ වෙබ්සයිට් එක තාම ආරම්භක අවධියේ තියෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ one time payment එකක් එහෙම නැත්නම් ඔයාට මේ වෙබ්සයිට් එක මුළු ජීවිත කාලෙටම පාවිච්චි කරන්න $25කට වගේ ප්‍රයිස් එකකට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක තාම ටෙස්ටිං වෙබ්සයිට් එකක් නිසා මම නම් රෙකමන්ඩ් කරන්නේ නැහැ මේක මිලදී ගැනීම. හැබැයි ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තාමත් ටෙස්ටිං ලෙවල් එකේ තියෙන්නේ මම විශ්වාස කරන විදිහට. ඉතින් ඔයාට ප්ලේසියම් පුළුවන් මේකේ ටූල්ස් යටතේ යාගෙත් තව ටූල්ස් ගොඩාක් ගැන විස්තරයක් තියෙනවා. නමුත් මේක මේ brandmark.io කියන හෝම් පේජ් එකට ගියොත් ඔයාට පුළුවන් මෙතන මේ තියෙන create my logo කියන තැනට ගිහිල්ලා ඔයාගේ logo එක හදන්න පටන් ගන්න. ඉතින් ඔයාගේ brand එකේ නම මුලින්ම type කරන්න කියනවා. මම මේකේ brand එකේ නම විදිහට type කරනවා life me කියලා. මම නිකන් ටෙස්ටිං බ්‍රෑන්ඩ් එකක් දාන්න ඇත්තටම. ගිහිලා ඉස්සරහට යනවා. ඉස්සරහට ගියාම මේ වාගේ අයිඩියා එක පිළිබඳ කීවර්ඩ්ස් කීපයක් දෙන්න කියනවා. මම මේකට දෙන්නම් live කමා එක දාපුවම වාගේ කීවර්ඩ් එක ඇඩ් කරනවා. එහෙම නැත්නම් එන්ටර් කරන්නත් පුළුවන්. ඒ දෙකම කරන්න පුළුවන්. මම කලර්ස් දෙක තුනකුත් දෙනවා. ග්‍රීන් වගේ කලර් එකක් දෙනවා. මේක කැමති දේවල් දෙන්න පුළුවන්. ඒක එහෙම ගැටලුවක් නෑ. ඒකට ලොකු රූල් එකකුත් නෑ ඇත්තටම. හරි. එතන heart එක දාන්න පුළුවන්. මේ යට තියෙන යම් ප්‍රමාණයක් මම ඒව දානවා. planet, flower, leaf එකත් ඕකේ, tree එකත් ඕකේ. බලමු මේ ටික ඔක්කොම දැම්මම. ඇත්තට මේ කීවර්ඩ්ස් ටිකක් වැඩිපුර දෙන්න තරමට හොඳයි. ඊට පස්සේ ඔයාගේ කලර් ප්‍රොෆයිල් එක ගැන මෙයා අහනවා. සිම්පල් කලර් ප්‍රොෆයිල් එකක්ද, වයිබ්‍රන්ට් කලර් ප්‍රොෆයිල් එකක්ද, නැත්නම් ඔය විවිධ ඒවා තියෙනවා. ස්ටයිල්ස් කීපයක් තියෙනවා.
මම මේක සිම්පල් කියන එක දෙන්නම් දැනට නෑ මම වයිබ්‍රන්ට් කියන එක දෙන්න. වයිබ්‍රන්ට් කියන එක දීලා මම next දෙනවා. දුන්නාට පස්සේ ඔයාගේ logo එක generate වෙනවා මෙයාලගේ. ඉතින් මෙතන ගියාම ඔයාලට පේනවා මෙතන logo එකක් generate වෙලා තිනවා. ලස්සනයි, අවුලක් නෑ. මෙතන මේ logos කීපයක් තියෙනවා. like me. ලස්සනයි. මේකත් ලස්සනයි. මේකත් පොඩි ගැටියක් තියෙනවා නේ. like me. simple logo එකක්. අතරම ලස්සන logos කීපයක් තියෙනවා. මම මේ logo එකට කැමතියි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ මේ save කියන එකට ගිහිල්ලා ඔයාලට save කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ ideas කියන තැනට ගිහිල්ලා මේකට තව ideas ටිකක් බලන්න පුළුවන්. තව ideas මේකම generate කරපු තව ideas කීපයක් තියෙනවා මේකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ color concept එකක් එක්ක යන්න. ඊට පස්සේ ඔයාලට ඕන මේකේ තව color idea කියලා මේ ඒ කියන්නේ මම අර select කරපු logo එකේම වෙනත් colors වලට යන ideas කීපයක් මේකේ තියෙනවා. ඊට පස්සේ දෙනවා font idea කියලා. fonts කීපයක් font වල වෙනස්කම් කරලා අපිට ඒ logo එකම යන්න පුළුවන් යම් ideas ටිකක් තියෙනවා. ඊට පස්සේ icon idea, ඒ කියන්නේ අපිට icon එකක් එක්ක යන්න පුළුවන් ideas මොනවද කියලා තියෙනවා. මේ ලස්සන pink rose මලක් එක්ක මේ leaf එකක් එක්ක තියෙන පාවිච්චි කරපු එක. ඔයාලට මේක කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන් අත්තම. මේ මම නිකමට එකක් පාවිච්චි කරනවා මේ වගේ දෙයකට. මෙන්න මේ වගේ එකක්. මම මේකට මේක ගන්නවා. හරි මේකෙත් කලර්ස් එක්ක යන විදිහක් තියෙනවා. මේ අපිට මේ ක්ලික් කරපුවම මේක ෆුල් ස්ක්‍රීන් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් වෙනවා මේක කොහොමද සේව් කරගන්නේ කියලා. සමහරවිට මේක රෙජිස්ට්‍රේෂන් එකක් ඉල්ලන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙහෙම කරන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මේක ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. එතකොට මේක ලේසි ඇත්තටම. එහෙම නැත්නම් මේක බෑක් ගිහිල්ලා අපිට ඔෆිෂියල් විදිහට මේක සේව් කරගන්න පුළුවන්. බලමු සේව් කරද්දී මොනවද දෙන්නේ? ඔව් sign up කරන්න කියනවා. ඉතින් මම නම් මේ වෙලාවේ sign up වෙන්නේ නැහැ මේකට. එහෙම නැත්නම් කෙලින්ම ඔයාලට Google එකෙන් sign up වෙන්න පුළුවන්. ලේසියෙන්ම. sign up වෙලා ගන්න පුළුවන්. ඉතින් මේකේ logo එක දැනටමත් design වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම විශ්වාස කරන්නේ නැහැ මේකට තවදුරටත් ලොකුවට මහන්සි වෙන්න ඕන කියලා. ඔයාලට කෙලින්ම snipping tool එක අරගෙන මේක snip කරගන්න පුළුවන් හරිය ලේසියෙන්ම. ඊට පස්සේ ඔයාට වාගේ editing software එකට දාගෙන මේක edit කරගන්න පුළුවන් කැමති විදියට. අතන මම කරන්නේ එහෙමයි බොහෝ දුරට. එහෙම නැත්නම් ඔයාට මේක සාමාන්‍ය විදියට download කරගන්න පුළුවන්. register වෙලා download කරන්න පුළුවන්. සමහරවිට ඒක download කරන්න දෙන්නේ නැතුව ඉන්නත් ඉඩ තියෙනවා. ඒක බලන්න. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ට් කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න කැමති නම් subscribe කරන්න මගේ channel එක. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න. ඉතින් වීඩියෝත් එකතු වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා.